මේ දවස්වල ඇඳිලි නීතියත් එක්ක අවුරුදු කෑම හදන්න බඩු ටිකක් හොයාගන්න අපිට ටිකක් අමාරුයි. ඒකින්ද මම හිතුවා අපි මේ දවස්වල හදන කෑම වලින් රෙසිපි ටිකක් දාන්න. අපි අද හදන්නේ කරවල හොදි. කරවල හොදි හදද්දී අපි මේ කරවල ටික හොඳට දෙතුන් පාරක් හොදලා අරගන්න ඕනේ. ඊළඟට ලූණු ටිකයි අමු මිරිසුයි තක්කලි කෑලි කපලා දාගන්න. දැන් අපි මේකට කරපිංචා රම්පේ ගොරක ටික දාගන්න ඕනේ. ඊළඟට මේකට මිරිස් කුඩුයි, කහ කුඩුයි, උළුහාලුයි, තුන පහ කුඩුයි, පොල් කිරි ටිකයි දාගන්න. දැන් අපි මේකට ලුණු පොඩ්ඩකුත් දාගමු. සමහර කරවලවලත් ලුණු ගතිය ටිකක් තියෙන හින්දා අපි මෙතනදී ලුණු පොඩ්ඩක් දාගෙන පස්සේ මදි නම් ඉතුරු ටික දාගමු. දැන් මේ කරියක ලිපේ තියලා හොඳට හැඳි ගන්න ගමන් ටිකක් වෙලා උයා ගන්න. අපිට මේ දවස්වල ගෙදර ඉන්න ගමන් මේ වගේ රසම රස කරවල හොද්දක් උයා ගත්තාම හොඳ රසට බත් ටිකක් කන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.